සෙට් එක මොකද වෙන්නේ? ඔයාලට කියන්නම් තුන මට ගිය සතියේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මොකද මට සිග්නල් තිබ්බේ නෑ. තිබ්බේ නෑ කියන්නේ නෑම තමයි. අඩුම තරමේ බං කෝල් එකක් ගන්නවා මට සිග්නල් තිබ්බේ නෑ. හරිද? ඊට පස්සේ අදත් දාන්න බැරි වෙන්න හිටියේ අර ඔයගොල්ලන් ගිය සතියේත් වීඩියෝ එකක් දාපු නැති හින්දා මං ඉතින් අද වීඩියෝ එකක් දාන්න හිතුවා. මොකද කිව්වොත් මං බයික් එකේ වැටුණා මචං. තාත්තා බයිසිකලේ පොඩ්ඩක් පදින්න ගිහලා පොඩ්ඩක් වේගෙන් පදිනවා දන්නේ නැති ඉතින් මේ කාලේ කොල්ලෝ කෙල්ලෝ ඔක්කොම වේගෙන් පදින්නේ. මට කොහොම වේගෙන් බයිසිකලේ පැද්දම කන්ට්‍රෝල් තියෙනවා හරිද? කොහෙන්දෝ ඉන්න බල්ලෙක් කියලා එකපාරට බිරුවා පුරුපු පාර මං පැත්තට ඇල්ලුවා. අල්ලපු පාර හරිද මචං ත්‍රිවිල් එක ගිහලා හැප්පුණා. හැප්පුණ පාර දන්නේ නැද්ද පොඩ්ඩක් බිම වැල්ල ඇතිල්ලා පොඩ්ඩක් අත තුවල්ලා ඉන්නේ දැන්ටත්. එක අතක් ඉල්ලගෙන හිටියේ සතියක් විතර. ඊට පස්සේ දැන් පොඩ්ඩක් අඩුයි. හරිද? දැන් ඉතින් ඔයගොල්ලන්ට ගිය සතියේ වීඩියෝ එකක් දැම්මේ නෑනේ. ඔන්න අද ගෙනා මං වීඩියෝ එකක්. අද මං කියලා දෙන්න යන්නේ උඹලට කොහොමද ලේසියෙන් හෙඩ්ෂොට් ගහන්නේ කියලා. හරිද? අපි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ආවා. මෙතන තමයි ඔයාලට සුපිරිටම හෙඩ්ෂොට් ප්‍රැක්ටිස් කරන තියෙන සුපිරිම තැනක් තමයි මේ ට්‍රේනින් ග්‍රවුන්ඩ් එක. මම ඉතින් ගන්නවා මගේ ජාත්‍යන්තර තුවක්කුවක් මගේ මේකේ හැමෝගෙම ජාත්‍යන්තර තුවක්කුව තමයි ඩෙසර්ට් එකයි ෂෝටියයි. ෂෝටි එකට ඉතින් මං ගන්න ඉතින් මං ආසම ස්පෂ්ට වෙලා තමයි ඉතින්. හරිද? ඔයාලට කියන්න ඕනේ මෙන්න මේ ෆයර් බටන් එක තියෙනවනේ අපේ. මෙන්න මේ ෆයර් බටන් එක. අන්න ඒක ඔබලා පුළුවන් තරම් පොඩි කරගනින්. දැන් ඔන්න මගේ කස්ටම් හඩ් එකේ මගේ ෆයර් බටන් එකේ තියෙන්නේ 15. 15 සයිස් ඔයාලට පේන ඇති සයිස් කියලා එකක් තියෙනවා. අන්න ඒකේ 15 තමයි තියෙන්නේ. හරිද? තවත් එකක් තමයි ඔයාලා මෙන්න මේ ෆයර් බටන් එක තියෙන්නේ. ඒ ෆයර් බටන් එක පුළුවන් තරම් පහළ තියන්න. දැන් මට පුළුවන් විදිහට මං පහළට දාලා තියෙන්නේ. හරිද? ඔන්න දැන් මම මෙහෙම දාලා ඔළුව ගණනක් වදිනවා. ඔළුව කුඩු වෙලා යන වදිනවා. එක්ක මං නිකන් අල්ලන්නේ මේ. මුකුත් මැක්‍රෝ ෆයිල් මං මුකුත් දාලත් නෑ, ගහන්නෙත් නෑ දාලා. මොකද එක ඇකවුන්ට් එකට හොඳ නෑ. මොකද මං මේ කට්ට කන්නේ වී බැජ් එකක් ගන්නවා මචං. හරිද? දන්නේ නැති YouTube කරන ඔක්කොම වී බැජ් එකක් ගන්න තමයි කට්ට කන්නේ. හරිද? ඉතින් මාත් ආසයි වී බැජ් එකක් ගන්න. මට සපෝට් එකක් දුන්නොත් ඉතින් මං ඔයාලට අමතක කරන්නේ නෑ. වී බැජ් එකක් දුන්න ගමන් ගිව් අවේ දෙන ඉමෝට් මේ ඉතින් ගිෆ්ට් ගිව් අවේ එකක් දෙනවා. හරිද? අනිවාර්යෙන් දෙනවා. හරිද? ඒකට තව කල් තියෙනවනේ. ඒ වයින් වැඩක් නෑ. හරිද? දැන් අපි යන් ආපහු වීඩියෝ එකට. ඔයාලට තවත් දෙයක් කියන්න තියෙනවා. මගේ මමම හදපු මගේම වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකේ තියෙනවා සෙන්සිටිවිටි. හරිද? ඒවා සල්ලි වලට දෙන්නේ. හරිද? 150ක් 60ක් වෙනවා. හරිද? ඒ වුණාට මම සල්ලි වලට නෙමෙයි දෙන්නේ මෙම්බර්ෂිප් එකකට. ඔයාලට කරන්න තියෙන්නේ පොඩිම පොඩි දෙයයි වීක් ලයිට් එකක් තියෙන්නේ. දන්නවනේ වීක් ලයිට් එක චූටි චූටි සතිය අර දවසට දෙන් 20ක් හම්බෙන්නේ. අන්න ඒකක් මට දාන්න විතරයි තියෙන්නේ. මේ ID එකට දාපු ගමන් මම නම්බරේ පහලින් දාන්නම්. ඔයාලා ඒකට මැසේජ් එකක් දාන්න. දාපු ගමන් ඔයාලට මං සෙන්සිටිව් එක දෙන්නම්. බොරු ඒවා නෙමෙයි මං හිතලා කරන ඒවත් නෙමෙයි. ඒ අර සමහරක් උන් ඉන්නවනේ අර හිතලා දාන ඒවා. එහෙම නෙමෙයි මම දාන්නේ. කෙලින්ම වෙබ්සයිට් එකේ 100%ක් හරියට වදින ඒවා තමයි මං දාන්නේ. හරිද? ඔයාලා මං පෙන්නන්නම් මේ වෙබ්සයිට් එකකින්, වෙබ්සයිට් නෙමෙයි. ඒකෙන් ගත්ත ස්ක්‍රීන්ෂොට් එක මගේ ඩිවයිස් එකට මට ආවේ මෙන්න මෙහෙමයි. ඔයාලා කරන් තියෙන මචං පොඩිම පොඩි දෙයයි. ඔයාලට හෙඩ්ෂොට් වදින්නේ නැත්තම් ඔයාලට කරන් තියෙන්නේ මගේ නම්බරේ දැම්මනේ දැන්. මගේ නම්බරේ මම දාන්නම් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකට මැසේජ් එකක් දාලා කියන්න අයියේ හෙඩ්ෂොට් වදින්නේ නෑ මගේ ෆෝන් එකට මේ සෙන්සිටිවිටි දෙන්න කියලා. ඔයාලට තියෙන්නේ ඩිවයිස් එකයි ඩිවයිස් එක ආපු වර්ෂන් එක තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාගේ ඩිවයිස් එකේ තියෙනවා Android 15 තියෙනවා, 8.0 තියෙනවා, 0.8 තියෙනවා, ඔන්න ඔහොම වර්ෂන් තියෙන්නේ. අන්න ඒක විතරක් දාන්න. නැත්තම් ඔයාලට ඕන නම් ඩිවයිස් එකේ වර්ග විතරක් දාන්න පුළුවන්. එතකොට හෙඩ්සෙට් වදින පොඩ අඩු වෙනවා. හරිද? අන්න ඒකයි ප්‍රශ්නේ. හරිද? ඔයාලා ඩිවයිස් එකේ වර්ෂන් එක හරියට දැම්මොත් ඔයාලට හෙඩ්ෂොට් එක හොඳට ගහන්න පුළුවන්. හරිද? ඔන්න අද වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ගහනවා නම් උපරිම ෆයර් බටන් එක පොඩි කරලා ගහපන්. දෙක්කනේ මගේ සෙන්සිටිවිටි එක මම පෙළනම් රෙඩ් ඩොට් එක 200, රෙඩ් ඩොට් එක නෙමෙයි ජෙනරල් එක 200යි, රෙඩ් ඩොට් එක 175ක් තියෙනවා. ටු ස්කෝප් එක 150යි, ෆෝර් ස්කෝප් එක 135යි. හරිද? හරි මචං ඉතින් අද මං ගිහින් එන්නම්. සුබ දවසක්. ඊළඟට ලබන ඉරිදා තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි බයි.